ආයිබෝන් හැම කෙනෙක්ටම ඉතින් අද මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ HTML CSS Java පාවිච්චි කරලා මම නිර්මාණය කරපු වෙබ්සයිට් එකක රන් වල වෙබ් ගේම් එකක් ගැන. ඉතින් මේ වගේ ගේම් එකක් ඔයාලට හදා ගන්න පුළුවන්. සමහර කට්ටිය නම් තුන හපු ගාම දන්නවා ඇති HTML Java CSS කියන දේ ගැන. ඉතින් මේ ලැන්ග්වේජ් තුන පාවිච්චි කරලා තමයි මම මේ ගේම් එක ඩිසයින් කරලා තියෙන්නේ. මේ ගේම් එක ඩිසයින් කරපු සේලම ක්‍රම මම අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට පැහැදිලි කරනවා. ඉතින් වීඩියෝ එක අවසාන දක්වා රැඳී සිටින්න දන්න කට්ටියට පුළුවන් වෙයි ඔයාලටත් මේ ගේම් එකක් හදන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක අවසාන වෙලා හිටියොත් එහෙම මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මම කොහොමද මේ ගේම් එක හැදුවේ සහ ඔයත් කොහොමද මේ වගේ ගේම් එකක් හදන්නේ. අනිවාර්යයෙන්ම ඔයාලටත් මේ වගේ ගේම් එකක් හදන්න පුළුවන්. රයිට්. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. ඔයාලට දැන් ස්ක්‍රීන් එකේ පේනවා ඇති බෝයි එකේ එහෙම නැත්නම් කැරක්ටර් එකක් ඉන්නවා. ඒ වගේම මෙතන දකුණු පැත්තේ මුලින් ඔයාලට බලා ගන්න පුළුවන් ස්කෝ මාක් එකක් තියෙනවා. ඉතින් මෙතන වෙන මුකුත් වෙන්නේ නැහැ. ඉතින් මම මේ ගේම් එකේ වෙන දේ සරලව ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න. මේක ජම්පින් ගේම් එකක්. මේ ගේම් එකේ ගෙලින්ම ෆෝකස් එක තමයි බලන්නේ. අනිවාර්යයෙන්ම මේ ගේම් එකේ බාධක ඉස්සරහට එන්න ලඟ වෙනවා. බාධක වැදුනොත් එහෙම ඒ ඇනිමේෂන් ඒ කියන්නේ ඒ බෝයි ඩෙඩ් වෙනවා. එතකොට මේකේ ස්කෝ එකක් ඔයාලට ඇඩ් වෙනවා. ඒ වගේම මේකේ ලෙවල්ස් තියෙනවා දෙකක්. ඉතින් ඔයාලට මේ වගේ ලෙවල්ස් පාස් කර කර ඉස්සරහට යන්න තමයි තියෙන්නේ. ඉතින් මේකත් ටිකක් ෆන් ගේම් එකක්. හැබැයි ඔයාගේ අවධානය අනිවාර්යයෙන්ම මේ ගේම් එකට අවශ්‍ය වෙනවා. එහෙනම් අපි මේක ප්ලේ කරලා බලමු. ඉතින් මේක ඉස්සරහට එහෙම නැත්නම් මේක රන් කරන්නේ එන්ටර් බටන් එකෙන්. ඒ වගේම මේක ජම්ප් කරන්නේ ස්පේස් බටන් එකෙන්. දැන් ඔන්න මම එන්ටර් කී එක ප්‍රෙස් කළා. ප්‍රෙස් කරපු ගමන් අපේ ඇනිමේෂන් එක කියන්නේ අපේ කැරක්ටර් බෝයි ඉස්සරහට ගියා. ඒ වගේම ඔබ්ස්ටැකල් එකක වැදුනා. ටයිගර් එකගේ ඇඟේ වැදුනා. වැදිච්ච ගමන් මෙයා ඩෙත් වුණා. ඉතින් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ ටයිගර්ස්ලව ස්කිප් කරලා යන්න. එහෙම නැත්නම් මගේ ඇරලා යන්න. ඔයාලට පේන ඇති. ඒක හරියටම ෆනල් කරලා අපි පයින්න ඕනේ. ටයිගර්ගේ බෙල්ල කියන්නේ ඔළුවේ වදින්න නැති වෙන්න. උඩ ගිහිල්ලත් අපිට මැරෙන්න පුළුවන්. කියන්නේ ඔළුවේ වැදුනොත් එහෙම ටිකක් උඩ ගිහිල්ලා හරියටම නූලෙන් පයින්න ඕනේ දෙපැත්තට ලං වෙන්න. ඉතින් පේනවා ඉතින් මෙන්න මේ විදිහට පැන පැන තමයි යන්න තියෙන්නේ ඔයගලන්ට. පේනවා ඇති ඔයගලන්ට. ඉතින් මේක ඇත්තටම ඔයගලන්ට පේනවා වුණාට මේක හදන්න එච්චරම ලේසි නැහැ. ඉතින් මේකේ ඔය එන ඒ කියන්නේ ඔය මේ ටයිගර් එන ලෙවල්ස් පහක් තියෙනවා. පළවෙනි ලෙවල් පහේ පළවෙනිම ලෙවල් එක ගොඩක්ම ඊසි ලෙවල් එකක්. ඊසි ලෙවල් එක කියන්නේ මේකේ ඩිස්ටන්ස් එක ගොඩක්ම දුරස් විදිහට තියෙන සාමාන්‍ය පික්සල් 900ක් විතර දුරකින් තියෙන්නේ. ඉතින් ඊට පස්සේ එන මේකෙන් දෙවෙනි ලෙවල් එකේ මම පික්සල් 700කට වගේ දැම්මා මට මතක විදිහට. ඊට පස්සේ තුන්වෙනි ලෙවල් එකේ 500ක් හතරවෙනි ලෙවල් එකේ හතරවෙනි ලෙවල් එකේ 400ක් ඊළඟ ලෙවල් එකේ 300ක් වගේ තමයි දාලා තියෙන්නේ. ඉතින් කොහොමද ඉස්සරහට යන්න පට්ටම හાર્ඩ් වෙනවා. මේ ඔක්කොම ටයිගර්ස්ලා එක ළඟ සෙට් වෙනවා. වාට අනිවාර්යයෙන්ම හොඳ ෆෝකස් එකක් තියාගෙන මේ ගේම් එක ප්ලේ කරන්න සිද්ධ වෙනවා. ඉතින් මම මුලින්ම මේ ගේම් එකේ වීඩියෝ එක දික් වෙන හින්දා ඔයගලන්ට පළවෙනි ලෙවල් එක කම්ප්ලීට් කරලා පෙන්නන්න ඔයගලන්ට. ඉතින් මම පළවෙනි ලෙවල් එකේ ස්කෝ බෝඩ් එක දාලා තියෙනවා. නැත්නම් ස්කෝ එකේ අවසාන අගය දාලා තියෙන 2400 විදිහට. ඉතින් වීඩියෝ එක ලැග් වෙනවා නම් ඒක ඉතර හිතන්න එපා. මොකද මගේ PC එකේ මොකක් හරි අවුලක් තියෙනවා ඒකට. මගේ PC එක කොච්චර perform කළත් ස්ක්‍රීන් රෙකෝඩ් එකේ මැදදී ෆ්‍රීස් වෙන ගතිය තියෙනවා. මොකද ඒක නම් මම අත්‍තරම හරියට දන්නේ නැහැ. ඉතින් නමුත් ඔයාගේ නෝමල් අදහස මේ ගේම් එකේ මෙන්න මේ විදිහට ජම්ප් කර කර යන්න තියෙන්නේ. ඉතින් මම ඔයාලට HTML CSS පැහැදිලි කරන්නම් ඉස්සරහට. ඉතින් මේ විදිහට මම 2400ක් ස්කෝර් එක කරාට පස්සේ U1 level 1 pass කියලා අපිට මෙන්න මේ වගේ next level එකට යන්න පාත් එක හම්බෙලා අපිට නැවතත් ගේම් එක මුලින්දම පටන් ගන්නවා. ඉතින් ඒකෙත් කරන්න තියෙන්නේ අපිට ජම්ප් කර කර උඩ පැන පැන යන්න තමයි. ඉතින් මම පෙන්නන්නම් දැන් මේක හදපු විදිය. මම මේ page එක minimize කරලා ඔයාලට පෙන්නන්නම් Visual Studio Code ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා මම කොහොමද මේවා හැදුවේ කියලා. මේ තියෙන HTML page එක. ඉතින් මෙතනදී මම හදාගත්තු div background add කරගත්තේ කොහොමද? එතකොට link කරගත්තේ කොහොමද? ඒවා තමයි මෙතන වෙන්නේ. ඉතින් මම උඩටම ගිහලා පෙන්නන්නම් ඔයගලන්ට JavaScript එක. ඉතින් normal විදිහට JavaScript එකේ නම් ගොඩක් දේවල් තියෙනවා පැහැදිලි කරන්න. ඉතින් මේවා ගැන දැනුමක් නැති එක්කෙනාට නම් මේක ගොඩක් ලොකු අපරාධයක් වේවි. ඉතින් ඒකයි මම කිව්වේ වීඩියෝ එක අවසාන දක්වා ඉන්න. මම මේ ගේම් එක හැදුවේ කොහොමද කියලා HTML දැනුමක්වත් නැතුව හිටියොත් මම කොහොමද මේ ගේම් එක හැදුවේ කියලා අනිවාර්යයෙන්ම කියන්නම් කියලා කිව්වේ ඒකයි. ඉතින් පළවෙනියට key event එක තියෙනවා. ඉතින් එතනින් අපේ enter key එක press කරාම ඒ වන්ත space key එක press කරාම jump වෙන්නයි run වෙන්නයි හදලා තියෙනවා. ඊට පස්සේ අපිට හම්බුණා අපේ මොකද්ද මේ sound එක sound code ටික add කරලා තියෙනවා.
ඊට පස්සේ ඒකට පහලින් අපේ රන් ඇනිමේෂන් එක තියෙනවා. ඒ වගේ අපේ ඇනිමේෂන් ඔක්කොම අපි ෆනල් කරගෙන තියෙන්නේ එහෙම නැත්නම් කෝඩ් කරගෙන තියෙන්නේ අපේ JavaScript එක පැත්තේ. ඊට පස්සේ මම CSS පැත්තට යනවා. මෙතනින් තමයි අපේ බටන් ස්ටයිල් කරන ඒවා. එතකොට ඇනිමේෂන් වල මාජින් টপ මාජින් ලෙෆ්ට් එක හදන ඒවා ඒ සියලුම දේවල් මෙතනින් තමයි කන්ට්‍රෝල් වෙන්නේ. ඉතින් CSS වල දන්න කට්ටිය දන්නවා ඇති. අපි HTML පැත්තේ ලියන HTML පැත්තේ කෝඩ් කරන ඕනම දෙයක ස්ටයිල් කරන්නේ CSS වලින්. ඒ වගේම ඕනම දෙයක් ඇනිමේට් කරන්නේ JavaScript වලින්. ඉතින් ඒ වගේම මේ පැත්තේ වම් පැත්තේ තියෙනවා මගේ resources ඔක්කොම ටික මෙතන තියෙනවා මම පාවිච්චි කරපු background එක. ඊට පස්සේ මම මේ background end එකට පාවිච්චි කරපු background එක මේ තියෙන්නේ. ඉතින් end එකේදී ඔයා දකින්න ඇති scoreboard එකත් එක්ක try again කියලා එකක් ආවා. අන්න ඒකට මම පාවිච්චි කරේ ඕක. එතකොට මගේ මේ flame එක මේ gif එක ඔයගොල්ලන්ට පේන ඇති අර tie එක දුවගෙන එන gif එකක් තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ගත්තොත් එහෙම මෙතන run images තියෙනවා. ඒ වගේම මෙතන jump මොකද්ද මේ sound එක තියෙනවා. ඉතින් මේ sound තුනත් මට sound හොයාගන්න බැරි වුණා අත්‍තරම. ඉතින් පේන ඇති ඔයගලන්ට sound තුනක් දාලා තියෙනවා මම. jump එක තියෙනවා. ඒ වගේම run එක තියෙනවා. ඒ වගේම death එක තියෙනවා. ඉතින් මේ sound තුන තමයි මේ game එකේ මුලාවටම play වුනේ. ඉතින් අනිවාර්යයෙන්ම මේක Visual Studio Code එකේ type කරලා තමයි එහෙම නැත්නම් code කරලා තමයි අපි game එක play කරන්න ඕනේ. දැන් මම කියන්නම් ඔයගලන්ට කොහොමද මේ game එක play කරන්න කියලා. කොහොමද මේ game එක ඕගොල්ලොත් හදන්නේ කියලා. ඉතින් මම නැවතත් මේ විදිහට game එක open කරලා live save එකකින් ඔයගලන්ට පේන ඇති නැවතත් game එක අපිට play කරන්න පුළුවන්. මේ game එක මම හැදුවේ මට හම්බෙච්ච මට එක්තරා දවසක දුරකථන ඇමතුමක් එනවා මට Java කියලා ඉන්ස්ටිටියුට් එකකින් මගේ මට ස්කෝලර්ෂිප් එකක් හම්බෙලා තියෙනවා Java කියන ඉන්ස්ටිටියුට් එකේ. ඔයාට ස්කෝලර්ෂිප් එකක් හම්බෙලා තියෙනවා දවස් 11ක. ඉතින් මේ සිලෙක්ෂන් ටෙස්ට් එකෙන් පාස් වුණොත් ඔයාට ඩිග්‍රී එකක් කරන්න අවස්ථාව තියෙනවා කියලා මට දුරකථන ඇමතුමක් එනවා. මේකෙන් තමයි මගේ ජීවිතේ මම මේ ගේම් එක හදන තැනට එන්න වෙනස් වුණේ. ඉතින් අත්‍තරම මම මේකට එන්න කලින් කම්පියුටර් නොලෙජ් එක ගැන බේසික් එකකුයි සාමාන්‍යයෙන් මම HTML CSS Java අහලා තිබ්බට මෙලෝ සංසාරක දෙයක් දැනගෙන තිබ්බේ නෑ. මම CSS කියලා දෙයක්වත් දැනගෙන හිටියේ නෑ ඇත්තටම කිව්වොත්. මම HTML Java අහලා තියෙනවා විතරයි. මම ඉස්කෝලේ IT කරපු ශිෂ්‍යයෙක්වත් නෙවෙයි. ඉතින් එහෙව් හිටපු මම අද මේ වෙනකොට ගේම් එකක් හදලා ඉවර කරලා තියෙනවා. ඉතින් මේ ගේම් එක හදලා ඉවර කළේ අනිවාර්යයෙන්ම Java Institute එකේ මට හම්බෙච්ච ස්කෝලර්ෂිප් එකකින් හින්දා. ඉතින් ඕගොල්ලන්ටත් මේ වගේ ගේම් එකක් අනිවාර්යයෙන්ම හදන්න පුළුවන්. ඔයාට උනන්දුව තියෙනවා නම් ඔයාට කැමති විදිහට ඔයාගේ ගේම් එක ඩිසයින් කරගන්න පුළුවන්. ඔයාලට එකට කරන්න තියෙන්නේ Google එකට ගිහලා සර්ච් කරන්න www.javainstitute.com කියලා. ඉතින් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම Java Institute එකේ වෙබ්සයිට් එකේ link එක දීලා තියෙනවා. ඉතින් ඔයාලට එතනින් වැඩි විස්තර ගන්න පුළුවන්. ඒ වගේම එතනින් ඔයාලට ඉන්ස්ටිටියුට් මොබයිල් නම්බර් එකක් ගන්න පුළුවන්. එතනින් ඔයාලට පුළුවන් Java Institute එකත් එක්ක contact වෙලා ඔයාලට මෙන්න මේ ස්කෝලර්ෂිප් ප්‍රෝග්‍රෑම් එකට හෝ ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකට ඇතුළත් වීමේ අවස්ථාව තියෙනවා. අනිවාර්යයෙන්ම හැමෝටම පුළුවන් මේ ගේම් එක හදන්න. අනිවාර්යයෙන්ම කැප වෙලා වැඩ කරන්න. ඉතින් මේක තමයි අද මගේ 2D gaming presentation එක. ඉතින් වීඩියෝ එක බලපු හැමෝටම thank you so much. ඉතින් ඒ වගේම ඔයා මේක වගේ යාළුවන්ටත් share කරන්න. ඉතින් ඔයා මේකට ආස නැති වුණොත් සමහර විට වගේ යාළුවත් මේකට කැමැත්තෙන් ඉන්න පුළුවන්. සමහර විට යාට මේක කරගන්න විදිහක් නැතුව ඉන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා දන්න හැමෝටම මේක share කරන්න මේ වීඩියෝ එක මේ වගේ news එකක් share කරන්න හැමෝත් එක්කම share කරන්න. ඒ වගේම හැමෝටම ජය ප්‍රාර්ථනා කරනවා නම් අපි අදට වීඩියෝ එක මෙතනින් නතර කරනවා.